ආයිබෝවන් සාදරයෙන් පිළිගන්නවා VS RoboTronic එක්ක එකතු වෙන ඔයාව අද ගෙනල්ලා තියෙන්නේ අපි මේක් යෝන් සෙග්මන්ට් එකේ තවත් එක වීඩියෝ. ඉතින් අද වීඩියෝෙන් අපි කතා කරන්න යන්නේ කොහොමද ගෙදරදීම all in one power supply එකක් හදාගන්නේ කියලා. ඉතින් දිගටම රැඳිලා ඉන්න අපි යමු වීඩියෝ එකට. ඉතින් මතක් කරනවා තාමත් අපේ Instagram සහ Facebook එක එකතු වෙලා නැත්නම් ඒවට අදාළ links පහළ description එකේ තියෙනවා. ඉතින් ඒවත් එකතු වුණොත් ඔයාලට ඉලෙක්ට්‍රොනික ගැන තව ගොඩක් දැනුම ලබා ගන්න පුළුවන්. ඉතින් මේ ඔයාලට පේන්නේ මම ගෙදරදී හදාගත්ත all in one power supply unit එක. ඉතින් මොකද power supply එකක් කියන්නේ? power supply එක කියන්නේ අපි circuit එකකට නැත්නම් මොකක් හරි උපකරණයකට current එක දෙන්න පාවිච්චි කරන කොටසක්. ඉතින් මේක ගොඩක් සර්කිට්ස් වල අපිට බලන්න පුළුවන් TV සර්කිට් වල රේඩියෝ සර්කිට් වල උනත් power supply සර්කිට් එකක් තියෙනවා. ඉතින් මේකෙන් තමයි power එක අඩු වැඩි කරලා අපේ සර්කිට් එකට අවශ්‍ය විදිහට ලබා දෙන්නේ. ඉතින් මේක power supply unit එකක්. ඒ කියන්නේ මේක AC to DC කරන power supply එකක්. මේක අපිට පුළුවන් අපේ 230 main current එකට සම්බන්ධ කරන්න. ඊට පස්සේ අපිට DC output එකක් ගන්න පුළුවන්. ඒක 12 volt 9 volt 5 volt විතර අපිට විවිධ වර්ග වලින් ගන්න පුළුවන්. මොකද මේක all in one power supply unit එක. ඉතින් මම මේක හදාගෙන තියෙන්නේ මම ගෙදරදීම හොයාගත්ත කාඩ්බෝඩ් පෙට්ටියකට. ඉතින් මේකට ලොකු ගාණක් නැහැ. ඔයාලට සර්කිට් එකට අවශ්‍ය බඩු සහ මේ සොකට් වගේ දේවල් තමයි ඕන වෙන්නේ. ඉතින් මේ තියෙන්නේ අපේ power supply unit එක. මේක ඔයාලට මුලින්ම පේන ඇති ඉස්සරහා මේ විදිහට සොකට් කීපයක් තියෙනවා. ඉතින් මෙයා තමයි අපේ අවුට්පුට් විදිහට පාවිච්චි කරන්නේ. මම කිව්වා මේක all in one power supply කියලා. ඒ කියන්නේ මේකේ මේ සඳහන් කරලා තියෙනවා 12 volt 9 volt 5 volt 3 volt විදිහට අපිට වෙන වෙනම powers output කරගන්න පුළුවන්. ඉතින් මෙතන ඊට පස්සේ තියෙනවා common ground එක. මෙතන 12 9 මේ හැම එකටම common ground එකක් විදිහට තමයි මෙතන මේක පාවිච්චි වෙන්නේ. ඊට පස්සේ ඔයාලට මේක යට පේන ඉතින් ඉන්ඩිකේටර්ස් කීපයක් විදිහට මම LED කීපයක් පාවිච්චි කරලා තියෙනවා. මේකේ මේ පළවෙනි LED එක වැඩ කරන්නේ මේ අපේ යුනිට් එකට power ලැබුණාම මේ LED එක on වෙනවා. මම ඒක on කරලා පෙන්නන්නම් ඔයාලට. ඊට පස්සේ මෙතන තියෙනවා short කියලා. ඉතින් මේක වෙන්නේ අපි මේ ගන්න මේ power supply එකෙන් output කරන current එක short වෙලා තිබ්බොත් මේ LED එක on වෙලා අපේ power supply එක automatically off වෙනවා. මොකද එහෙම වුණ නැත්නම් සමහරකට ඒක ප්‍රශ්නයක් වෙන්න පුළුවන් අපි මේක main current එකට සම්බන්ධ කරන නිසා. ඉතින් මේ short protection එක මේකේ තියෙනවා. ඊට පස්සේ මෙතන no short කියන්නේ මොකද short එකක් නැති වෙලාවට මේ LED එක on වෙලා අපිට indicate කරනවා කිසිම short එකක් නැහැ කියලා. ඊට පස්සේ මෙතන වල මේ side එකේ පේන දේ button එකක් තියෙනවා. මේක reset button එකක් විදිහට තමයි වැඩ කරන්නේ. ඒ කියන්නේ අපි මේකෙන් ගන්න output එක මොකක් හරි වෙලා short වුණොත් මේකේ බටන් එක ප්‍රෙස් කරලා අපිට ආයෙත් එක මේ no shots කියන තැනට දාගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ ඔයාලට මේකේ මේ විදිහට බලා ගන්න පුළුවන් අපේ 230 කරන්ට් එකට කනෙක්ට් කරන ප්ලග් টොප් එක. ඉතින් මේකෙන් තමයි අපි 230 කරන්ට් එකට සම්බන්ධ කරන්නේ. ඊට පස්සේ මෙතන අපි මේක ඇරියට පස්සේ ඔයාලට තුලි සර්කිට්ස් ටික බලා ගන්න පුළුවන්. ඉතින් මම මේ පාවිච්චි කරේ නිකන් සාමාන්‍ය කාඩ්බෝඩ් පෙට්ටියක්. ඉතින් ඔයාලට මේකේ යටම පේනවා. ඉතින් මෙතන තමයි ට්‍රාන්ස්ෆෝමර් එක තියෙන්නේ. මේකෙන් තමයි අපි 230 කරන්ට් එක අඩු කරලා අපි සර්කිට් එකට ලබා දෙන්නේ. ඊට පස්සේ මෙතන තියෙනවා මේකේ අපේ power supply වැඩි සිද්ධ වෙන අපේ AC කරන්ට් එක DC කරගෙන අපේ අවශ්‍ය විදිහට කරන්ට් එක බෙදලා දෙන සර්කිට් එක මෙතන තමයි තියෙන්නේ. ඊට පස්සේ මෙතන තියෙනවා මේකේ short circuit protection එක. මේ සර්කිට් එකෙන් තමයි මම අර කලින් කිව්ව විදිහට මේක ඔටෝමැටිකලි ඕෆ් වෙන්නේ. මොකක් හරි ෂෝට් එකක් තිබුණොත් මම ඒක ඔයාලට කොහොමද වෙන්නේ කියලා දෙන්නම්. ඉතින් මම මේක මේ විදිහට දැන් වහ ගන්නවා. හරි අපි දැන් මේකේ වයර්ස් කනෙක්ට් කරලා බලමු කොහොමද අපිට මේක පාවිච්චි කරන්න වෙන්නේ කියලා. ඉතින් මම මේකට පාවිච්චි කරන්න මෙන්න මේකේ වයර්ස් තමයි. ඉතින් මේ ඔයාලට මේ පේන මේ සොකට් එක අපිට මේකට ගහ ගන්න පුළුවන්. අපි බලමු දැන් කොහොමද මේක කනෙක්ට් කරගන්නේ කියලා. මම මුලින්ම මෙතන රතු පාටකින් එන්නේ පොසිටිව් කරන්ට් එක. ඒ කියන්නේ ඒක අපිට මේ පැත්ත තමයි කනෙක්ට් කරන්න තියෙන්නේ. මම මුලින්ම මේක 9 volts එකට කනෙක්ට් කරගන්නම්. ඊට පස්සේ මේ කළු පාටේ අපිට පුළුවන් මේ common ground එකට සම්බන්ධ කරගන්න. ඉතින්
ඉතින් හරි දැන් අපි මේක අපේ 230 මේන් කරන්ට් එකට සම්බන්ධ කරපු ගමන් අපිට මේකෙන් 9 volt DC කරන්ට් එක ලබා ගන්න පුළුවන්. අපි දැන් බලමු කොහොමද ඒක කරන්නේ කියලා. මේ පවර් සප්ලයි යුනිට් එකට අදාළ සර්කිට් එක සහ මේකේ ප්‍රොටෙක්ෂන් සර්කිට් එක මේ සියලු දේවල් මම පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. ඔයාලට එතනින් මේකේ සර්කිට් ඩයග්‍රෑම් එක බලා ගන්න පුළුවන්. හරි මම දැන් මේක අපේ මේන් කරන්ට් එකට සම්බන්ධ කරන්නම්. මං ගාව මෙතන මල්ටිමීටර් එකක් තියෙනවා. ඒක ඔයාලට හරියට බලා ගන්න පුළුවන් මේකේ අවුට්පුට් එකත්. මම මුලින්ම අපේ මේ පවර් සප්ලයි එකේ ප්ලග් එක මේ මේන් කරන්ට් එකට සම්බන්ධ කරගෙන ඉන්නවා. හරි මම තාම මේකේ ස්විච් එක ඔන් කරලා නැහැ. අපි ස්විච් එක ඔන් කරමු. එතකොට ඔයාලට පෙනේ මුලින්ම මෙතන ලයිට්ස් ටික ඔන් වෙනවා අපේ පවර් සප්ලයි එකේ. හරි ඔයාලට පේන්නේ දැන් අපේ පවර් සප්ලයි එකට පවර් හම්බුණා. මෙතන LED එක ඔන් වෙලා තියෙනවා. ඉතින් ඔයාලට වෙන්නේ දැන් මේකේ ෂෝට් එකත් ඔන් වෙලා තියෙන්නේ. මේක පවර් දීපු ගම ෂෝට් එක අපේ ඔන් වෙලා තියෙන්නේ. අපි මුලින්ම බටන් එක රීසෙට් කරගෙන ඉන්න ඕනේ. හරි ඔයාලා දැන් දැක්කා මේක රීසෙට් කරාට පස්සේ no short කියන තැනට වැටුණා. අපිට දැන් පුළුවන් මේකෙන් පවර් එක චෙක් කරලා බලන්න. මම මල්ටිමීටර් එකත් ඔන් කරගන්නම් අපේ. හරි මම දැන් පවර් සප්ලයි එකයි මල්ටිමීටර් එකයි දෙකම මෙතන තියාගෙන තියෙනවා. අපි දැන් චෙක් කරගෙන බලමු. මෙතන ඔයාලට පේනවා පවර් සප්ලයි එකේ ප්‍රොබ්ස් දෙකම තියෙනවා. මෙතන ධන එක සහ මෙතන කළු පාට එක ඍණ එක. මම දැන් මල්ටිමීටර් එක තියෙනවා අපේ රතු පාටකට තියෙනවා පොසිටිව් ප්‍රොබ් එක, කළු පාටකට තියෙනවා මල්ටිමීටර් එකේ නෙගටිව් ප්‍රොබ් එක. හරි ඔයාලට දැන් පේනවා ඇති 8.9ක් මේකේ වෝල්ටේජ් එක පෙන්නනවා. ඉතින් 9ට වඩා 0.1ක් අඩුයි. පොඩි මොකක් හරි වෝල්ටේජ් ඩ්‍රොප් එකක් තියෙනවා අපේ පවර් සප්ලයි එකේ. ඒක සමහරට මල්ටිමීටර් එකේ ප්‍රශ්නයක් වෙන්නත් පුළුවන්. කොහොමවත් අපිට 9 වෝල්ට් ආසන්න වශයෙන් මේකේ ලබා ගන්න පුළුවන්. ඊට පස්සේ මම දැන් මේක 12 වෝල්ට් එකට සම්බන්ධ කරලා පෙන්නන්නම්. හරි මම දැන් මේක 12 වෝල්ට් එකකට සම්බන්ධ කරා. අපි දැන් මේකේ වෝල්ටේජ් එක චෙක් කරමු. හරි දැන් ඔයාලට පේන ඇති 12 වෝල්ට් එකේ 10.5 විතර වෝල්ටේජ් එකක් පෙන්නනවා. ඉතින් මේකෙත් පොඩි ඩ්‍රොප් එකක් ඔයාලට පේනවා ඇති. ඉතින් මේක 12 වෝල්ට් එකකටත් අපිට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඔය විදිහට අපි මේකේ වෝල්ටේජ් එක බලා ගන්න පුළුවන්. දැන් මම ඔයාලට මේකේ ෂෝට් එක සිද්ධ වෙන්නේ කොහොමද කියලා පෙන්නන්නම්. ඔයාලට පේන්නේ දැන් මේකේ පත් වෙලා තියෙන්නේ no short කියන කොළ පාට බල්බ් එකයි අපේ power බල්බ් එකයි. මම දැන් මේ props එක short කරලා ඉන්නම්. එතකොට ඔයාලට පේන්නේ අපේ short එකට අදාළ LED එක on වෙනවා. ඔයාලා දකින්නේ ඉතින් අපේ ඒක මාරු වුණා. ඉතින් මේ කියන්නේ අපේ circuit එකේ short එකක් තියෙනවා. දැන් මේ power supply එක automatically off වෙලා තියෙන්නේ. මම දැන් ඒක reset කරන්නම්. හරි ඔයාලට පේන්නේ ඇති මේක reset කරාට පස්සේ ආපහු no shorts කියන තැනට වැටුණා. හරි ඉතින් ඔන්න ඔය දේවල් ටික තමයි අපිට මේ power supply එක ගැන කතා කරන්න තියෙන්නේ. ඉතින් ඔයාලට මේ power supply ගැන මොනවාම හරි ප්‍රශ්න තියෙනවා නම් පහලින් කමෙන්ට් කරන්න. වීඩියෝ එක හොඳයි නම් like කරන්න. අදට සමු ගන්නවා ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්.